සුබ දවසක්. ඔයාලම එකතු වෙලා ඉන්නේ DILAA YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් ඔයා YouTube කරන කෙනෙක් නම් ඔයාගේ channel එකට views, subscribe ඒ වගේම watch time වැඩි කරගන්න අපිට ගොඩක් වැදගත් වෙන මෙන්න මේ end screen සහ card කොහොමද හරියටම ඔයාගේ වීඩියෝ එකට add කරගන්න කියලා තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. ඒ වගේම මේ හරහා පුළුවන් බොහෝ වෙලාවක් audience එක එහෙම නැත්නම් viewer කෙනෙක් අපේ channel එකේ රඳවගෙන එක වීඩියෝ එකකින් තවත් වීඩියෝ එකට යොමු කරන්න. ඉතින් මේ දේවට ගොඩක් වැදගත් වෙවි. ඒ නිසා දිගටම රැඳිලා ඉන්න මේ වීඩියෝ එකත් එක්ක. ඉතින් ඔයාලට අපේ channel එකෙන් YouTube සම්බන්ධ වගේම Android trick සම්බන්ධ වීඩියෝස් බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ. ඔයා තාමත් අපේ DILAA YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම පහළ තියෙන subscribe button එක click කරලා bell icon එකත් all දාලා තියාගන්න. එතකොට අලුතෙන් දාන වීඩියෝස් ඔයාලා ළඟටම ගෙන ගන්න පුළුවන්. හරියාලුවනේ මේ දේවට PC එකෙන් වගේම ෆෝන් එකෙනුත් කරගන්න පුළුවන්. ඉතින් ගොඩ දෙනෙක් මොබයිල් ෆෝන් යූස් කරන නිසා මං අද ෆෝන් එකෙන් කරන්න හැටි තමයි කියලා දෙන්නේ. ඉතින් ඔයා ෆෝන් එකෙන් කරත් PC එකෙන් කරත් වෙනසක් නැහැ. මේ විදිහට තමයි ඔයාලට settings හදාගන්න තියෙන්නේ. හරියාලුවනේ අපි Google Chrome browser එක තමයි මේකට යූස් කරන්නේ. මොකද YouTube Studio app එකට මෙන්න මේ end screen කියන feature එක තාමත් බලා ගැනීමේ හැකියාවක් නැහැ. හරිවා මුලින්ම Google Chrome browser එකට ඇවිල්ලා youtube.com කියලා search කරගන්න. ඊට පස්සේ මෙතන උඩ ඩොට් තුන බලලා ඔයා මෙතන ඩෙස්ක්ටොප් මෝඩ් ඔන් කරගන්න ඕනේ. හරි දැන් ඔයාලට මෙතන උඩින්ම වාගේ ප්‍රොෆයිල් අයිකන් එක බලා ගන්න පුළුවන්. ඔයා අන්න එක ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් YouTube Studio කියලා. ඔයා අන්න එකට එන්න. දැන් ඔයාගේ ඩෑෂ්බෝඩ් එක මේ විදිහට ලෝඩ් වෙනවා. ඔයා දැන් මෙතනින් content වලට එන්න. content වලට ආවට පස්සේ ඔයාගේ channel එකේ තියෙන වීඩියෝස් ටික මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙතනින් මම වීඩියෝ එකක් සිලෙක්ට් කරගන්න. හරියට පස්සේ මෙතන දකුණු පැත්තට වෙන්න බලා ගන්න පුළුවන් end screen සහ card කියලා ඔප්ෂන් දෙකක්. මම මුලින්ම end screen වලට එන්න. ඔයා මෙතන pencil icon එක උඩ touch කරන්න. touch කරාට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න ලැබෙන්නේ. ඉතින් ඔයාලට මෙතන ටෙම්ප්ලේට් වගේ බලා ගන්න පුළුවන්. ඔයාලට කැමති නම් මේවා යූස් කරන්නත් පුළුවන්. ඉතින් අපි කස්ටමයිස් කරලා අපිට අවශ්‍ය විදිහට හදාගත්ත ටෙම්ප්ලේට් එක තමයි මෙතන පළවෙනි බොක්ස් එකේ සිලෙක්ට් වෙලා ඉවිත් තියෙන්නේ. ඊට අමතරව මෙතන පහලින් ටයිම් බාර් එක බලා ගන්න පුළුවන්. ඉතින් අපිට උඩරිම තප්පර 20ක් තමයි end screen time range එක විදිහට දාගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතන උඩින්ම element කියන එක හරි එහෙම නැත්නම් පහළ plus icon එක හරි touch කරලා ඔයාලට elements add කරගන්න පුළුවන්. මම මෙතන elements touch කරාට පස්සේ ඔයාලට මේ විදිහට video playlist subscribe channel link වගේ option ටිකක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන ඔයාලට ඕන category එකක් add කරගන්න පුළුවන්. මම මෙතන video එකක් add කරගන්න. ඊට පස්සේ මෙතන most recent upload කියලා තමයි මෙතන select වෙලා ඉවිත් තියෙන්නේ. ඒ කියන්නේ මගේ channel එකේ අවසානයේ අප්ලෝඩ් කරලා තියෙන වීඩියෝ එක තමයි මෙන්න මෙතන box එකේ පෙන්නන්නේ. ඉතින් මෙතන ඔයාලට තවත් option වගේක් බලා ගන්න පුළුවන්. ඒක ඔයාලට පෙන්නන්න මම මෙතන වෙනත් element එකක් add කරගන්න. අර දැන් ඔයාලට පේනවා ඇති ඊළඟ ටික් එක select වෙලා ඇවිත් තියෙනවා best for viewer කියලා. ඉතින් මෙන්න මේ option එකෙන් YouTube එක විසින් ඔයාගේ channel එකේ recommend කරන වීඩියෝ එකක් තමයි මෙතන box එකේ ඔයාලට පෙන්නන්නේ. ඉතින් ඔයාලට කැමති විදියට මේ box touch කරලා ඔයාලට කැමති විදියට මේ ටික් වෙනස් කරගන්න පුළුවන්. මෙතන තුන්වෙනි option එක කරා ඔයාලට පුළුවන් ඔයාගේ channel එකේ තියෙන ඔයාලට කැමති වීඩියෝ එකක් මෙතනට තෝරලා දෙන්න. ඉතින් මේ විදියට add කරගන්න elements ඔයාලට කැමති විදියට drag කරලා කැමති තැනකින් තියාගන්න පුළුවන්. ඒ වගේම size එහාට මෙහාට කරලා ඔයාලට කැමති විදියට වෙනස් කරගන්න පුළුවන්. ඊළඟට මම මෙතන element වලට ගිහින් subscribe කියන element එක add කරගන්න. ඉතින් මේ හරහා වෙන්නේ ඔයාගේ මේ logo එක touch කරාට පස්සේ ඔයාගේ channel එක තමයි view වෙන්නේ. ඒ වගේම මෙතන අනෙක් element එහෙමත් ඔයාලට අවශ්‍ය නම් add කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට website එකක් තියෙනවා නම් ඒකේ link එක මෙතන link කියන option එක තෝරලා දෙන්න පුළුවන්. ඒ වගේම playlist එකක් හරි එහෙම නැත්නම් ඔයාලට වෙනත් channel එකක් තියෙනවා නම් ඔයාලට ඒක වුණත් මෙතන add කරගන්න පුළුවන්. ඒ වගේ මෙතන පහළ ටයිම් බාර් එකෙන් ඔයාලට පුළුවන් ඔයාගේ end screen එක කොතන ඉඳන් කොතනටද play වෙන්න ඕනේ කියලා මේක එහාට මෙහාට කරලා අවශ්‍ය විදිහට ලබා දෙන්න පුළුවන්. ඉතින් අපිට ඕන විදිහට මේක කස්ටමයිස් කරගෙන මෙතන උඩ තියෙන save button එක touch කරන්න. මම දැන් මෙතන save දෙන්න යන්නේ නැහැ. discard changes කියන එක දෙනවා. හරි මම ඊළඟට cards කියන option එකට එනවා. cards වලට ආවට පස්සේ මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. මෙතන end screen වගේ නෙමෙයි. ඔයාලට සම්පූර්ණ වීඩියෝ එකක් මෙතන පෙන්නනවා. ඔයාලට වීඩියෝ එකේ කැමති තැනකට අවශ්‍ය විදිහට කාඩ් ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් මෙතන උඩරිම කාඩ්ස් 5ක් වගේ තමයි ඔයාලට ඇඩ් කරගන්න පුළුවන්. ඔයා මෙතන පහළ වීඩියෝ බාර් එකේ අදාළ තැන සිලෙක්ට් කරලා
ඊට පස්සේ මෙතන අවශ්‍ය එලිමන්ට් එක උඩ ටච් කරලා මේ විදිහට වඩ කාඩ් ඇඩ් කරගන්න පුළුවන්. මම මෙතන ඔයාලට පෙන්වන්න ඕන නිසා වීඩියෝ එකේ ප්ලේලිස්ට් එකේ මේ විදිහට ඉක්මනට ඇඩ් කරගන්න. ඒ වගේ මෙතන පෙන්නනවා ඇඩ් කරගන්න වීඩියෝ එකක් හරි ප්ලේලිස්ට් එක හරි වට ටයිටල් එක වෙනස් කරගන්න ඕන නම් ඔයාලට පුළුවන් මෙතන ඕන ගන්න නේම් එක මෙතන පහළ බොක්ස් එකේ ටයිප් කරගන්න. ටයිප් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ටයිප් කරන ටෙක්ස්ට් එක මේ විදිහට ඔයාලට වෙනස් වෙලා මෙන්න මෙතන පෙන්නනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට වීඩියෝ එකේ අවශ්‍ය තැන් වලට විතරක් මේ විදිහට කාඩ්ස් ඇඩ් කරගන්න. ඉතින් ඔයා දකින්න ඇති කොහොමද ND ස්ක්‍රීන් එක සහ කාඩ් එකක් ඇඩ් කරගන්නේ කියලා. ඔයා මේ දේවල් අනිවාර්යෙන් පාවිච්චි කරන්න. මේ වෙන්න වගේ ඔඩියන්ස් එක channel එකේ රඳවගෙන ඉන්න ගොඩක් වැදගත් වේවි. ඉතින් යාළුවනේ මම හිතනවා අද වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. වීඩියෝ එක වැදගත් වුණා නම් අනිවාර්යෙන් වීඩියෝ එක ලයික් එකක් දාන්න. ඒ වගේම මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න. අනිත් අයටත් දැනගන්න වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්න එපා. හරි ඉතින් මේ වගේ අලුත් වීඩියෝ එකක් අරන් එනකම් ඔයාලා හැමෝටම සුබ දවසක්.